අද මම ඔයාලට පෙන්වන්න යන්නේ යකඩ බොක්ස් බාර් වලින් welding නොකර දොර ෆ්‍රේම් එකක් හදාගන්න විදිය. මේ හරහාට තියෙන බාර් දෙක ප්‍රමාණයට තමයි මම මේ ෆ්‍රේම් එක පළල හදන්නේ. මේකේ උස තියෙන්නේ මේ ප්‍රමාණයට. මේ ප්‍රමාණය තමයි උස තියෙන්නේ. මේ ෆ්‍රේම් එකේ එන ප්‍රමාණයට වැඩිය මම අඟල් භාගයක් වැඩිපුර තියලා තියෙන්නේ මේ හැම එකම මේ පැත්තේ. එතකොට මේ පැත්තෙන් මේ මුල එකේ අඟල් භාගයක් වැඩි කරලා තියෙනවා. මෙතනින් එහාට මේකේ අඟල් 2ක් වැඩි කරලා තියෙනවා. මේකේ අඟල් 3.5ක් වැඩි කරලා තියෙනවා. මේකේ අඟල් 5ක් වැඩි කරලා තියෙනවා. මේකේ අඟල් 6.5ක් වැඩි කරලා තියෙනවා. අන්තිමයට හයි කරගන්න අමාරු නිසා තමයි මම මේ විදිහටම end මේ පැත්තට වැඩි කරලා තියෙන්නේ. අර පැත්තේ කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒ පැත්තේ ඉස්සෙල්ලා හයි කරලා තමයි මේ පැත්ත හයි කරන්නේ. ඒ නිසා තමයි අර පැත්ත එකම ගානට මම තියලා තියෙන්නේ. අඟල් භාග විතරක් දිගටම වැඩි කරලා තියෙන්නේ ඒ නිසා. මම මේ ෆ්‍රේම් එක මේ තැන් වලින් මාක් කරගන්නවා. මම හිතනවා යාළුවනේ මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. මේ පැත්තත් ඒ විදිහටම තමයි මාක් කරගන්න තියෙන්නේ. මේ පැත්තත් මම ඒ විදිහට මාක් කරගත්තා. මේ පැත්ත ටිකක් මේ පැත්ත එළිය වැටෙන්න තියෙන කරුවලයි මම ඒ විදිහට මාක් කරලා තියෙන්නේ. මේ හරහට යන වැටේ මම මාක් කරගන්න යන්නේ. මුළු මට්ටමෙන් මාක් කරගන්න ඕනේ. මේ විදිහට මේ අනිත් බාර් එකත් ඒ විදිහටම මාක් කරගන්න ඕනේ මේ හරහට යන බාර් එකේ. ඒ බාර් එකත් මම ඒ විදිහටම මාක් කරගත්තා. මේ අතර මාක් කරලා තියෙන එක හතර පැත්තම මාක් කරගන්න ඕනේ. මේ පැත්තට ගිහලා තියෙන බාර් වල දෙපැත්තම ඒ විදිහට මාක් කරගන්න ඕනේ මුළු මට්ටමේ. මේ බාර් වල මම හතර පැත්තම මේ විදිහට මාක් කරලා තියෙනවා. අපිට දැන් මේ වගේ කපන්න ඕන විදිහ මාක් කරගන්න ඕනේ.
මේ හරහට යන බාර් එකත් හතර පැත්තම මාක් කරගන්න ඕනේ. හරහට යන බාර් දෙක ඒ විදිහට මාක් කරලා තියෙන හැම එකක්ම දෙපැත්ත කැපෙන්න ඕනි. උස බාර් ඔක්කොම මේ විදිහට කපන්න ඕනේ.
මේ උඩ ටික ඔක්කොම අඟල් භාගයක ප්‍රමාණයට කපා ගන්න ඕනේ. මේ විදිහට මම රෙජින් එකක් තියලා රිවර්ට් කරගත්තා. සරණ යොර දෙක මේ විදිහට රිවර්ට් කරගත්තා.